දැන් අපි යනවා පාර. හොඳයි. සුබ දවසක්, සුබ අලුත් අවුරුද්දක් වේවා හැමෝටම. ඔන්න දැන් අපි යනවා ප්‍රයිවට් බස් ස්ටෑන්ඩ් එකට. සතුට සපිරි ඉසිලුමත් අවුරුද්දක්ම වේවායි. අපි යන්නේ ප්‍රයිවට් බස් ස්ටෑන්ඩ් එකට. සමහර ඉතින් මේවා නඩත්තු කරනවා, මොකද ජනතාව වැඩි වෙලාවට මේවා කරන්න බැහැ. අද ගොඩාක් පාළු ස්වභාවයක් තමයි ගන්න ප්‍රයිවට් ස්ටෑන්ඩ් එක මේ පැත්තේ. මේ පැත්තත් එහෙමයි. කලාවත පුත්තලම් පාරේ. කලාවත පුත්තලම් බස් යන්නේ මේ පාරේ. මේ යාපනයේ CTB එකක් දැන් යනවා. මේ පැත්තේ වැඩි බස් නැහැ. බස් කීපයක් තමයි ගහලා තියෙන්නේ. ටර්න් ගහලා තියෙන්නේ. බස් කීපයක් තියෙනවා ඉතින්. ගාල්ල ගෝල් රෝඩ් එක. ගාලු පාරේ යන බස් තමයි මේකේ නවත්තලා තියෙන්නේ. මේකෙත් මාතර බස් එකක් පිටිපස්සට වෙන්න නවත්තලා තියෙනවා, ටර්න් ගහලා තියෙනවා. මේකෙත් ඔය පිටිපස්සට වෙන්න බස් නවත්තලා තියෙනවා. පිටිපස්සෙන් ඔය පේන්න තියෙන බස් එක තමයි යන්නේ. ඒ කියන්නේ ඔන්න ඔය පේන්න තියෙන බස් එක. මේ බස් මේ මාතර බස් එක තමයි දැන් ටර්න් එක ඊළඟට යන්න තියෙන්නේ. ඒ බස් මේ ගාලු මාර්ගයේ. දැන් අම්බලන්ගොඩ, ගාල්ල, ඇල්පිටිය ඒ බස් මුකුත් නැහැ අද. ගාලු හයිවේ එකක් ගහලා තියෙනවා ගාල්ල යන හයිවේ බස් එක. හයිවේ බස් එකක් ගහලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා නුවර පාර. නුවර පාර තියෙනවා. නුවර පාරෙත් නුවර බස් නම් යනවා. නුවර බස් වල ඊළඟට ආයේ තියෙනවා රත්නපුර පාර. රත්නපුර පාරෙත් බදුල්ල බස් විතරයි වැඩ. හැටන් නම් AC එකක් නවත්තලා තියෙනවා. බදුල්ල බස් පමණයි. බදුල්ල මොනරාගල. බදුල්ල මොනරාගල බස් පමණයි. ඉතින් ඔය මේ වෙනදට පොලිමේ තියෙන, පොලිමේ බස් පොලිමේ තියෙනවා සෙනගත් ඉතින් ඉන්නවා. අද ඉතින් ගොඩාක් පාළු ස්වභාවයක් තමයි මේ වගේම තමයි ඉතින් එළිය පිටකොටුවේ අනිත් තැනුත් ඉතින් ගොඩාක් අය ගම් බිම් වලට ගිහිල්ලා අලුත් අවුරුදු සමරන්න. ඒ නිසා ඉතින් සෙනඟ අඩුයි. හොඳයි, එහෙනම් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා.